සුබ දවසක් සියලු දෙනාටම ලොකු දේවල් නැහැ අතේ මොබයිල් ෆෝන් එක තිබුණත් මේ මෙතඩ් එක 100%ක් ප්‍රැක්ටිස් කරන්න පුළුවන් මේ මෙතඩ් එකේ මහ ලොකු ස්ටෙප්ස් ප්‍රමාණයකුත් නැහැ මම කියන ස්ටෙප්ස් ඔයා හරියටම ඩෙන්ටිෆයි කරගන්නවා වගේම හරියට ෆලෝ කරන්න ඔයා මම කියන ස්ටෙප්ස් හරියට ෆලෝ කළොත් ඕනම කෙනෙකුට පුළුවන් වෙවි ෂෝට් ටයිම් පීරියඩ් එකක් ඇතුලේ ජෙනුවින් විදිහේ ඒර්නින් එකක් ජෙනුවින් විදිහේ ඒර්නින් එකක් ඔයාට මේ මෙතඩ් එක ත්‍රූ ජෙනරේට් කරන්න ලොකු දේවල් ඕනේ නැහැ මම ස්ටෙප්ස් ප්‍රමාණය හරියටම කියන්නම් ඉස්සල්ලාම වීඩියෝ එක අගින්නම් මුලට බලලා වැඩ ටික පටන් ගන්න නැත්නම් ඔයාට සමහර විට පැටලෙන්න පුළුවන් එහෙම නැත්නම් මම මුලින්ම මොබයිල් ෆෝන් එකෙන් මම කියවන්නේ මොබයිල් ෆෝන් එකෙන් 100%ක් මේක ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම් මොබයිල් ෆෝන් එකෙන් 100%ක් යූස් කරන්න පුළුවන් ඇප් එකක් තමයි Facebook එක. ඔව් Facebook එකේ ගිහිල්ලා සර්ච් කරගන්න මේ page එක. මේ page එකේ මේ වෙද්දී followers 2.4 million ඉන්නවා. followers ලොකු ප්‍රමාණයක් ඉන්නවා. anyway මම කියන process එක විතරක් identify කරගන්න ඔයාට genuine නිදී followers ලා ඊට පස්සේ ඕන තරම් generate කරන්න පුළුවන් වෙවි. ඔව් ඔයා මේ page එකට යන්න. මේ page එකට ගියාට පස්සේ post create කරලා තියෙනවා. මේක අවසාන post එක create කරලා තියෙන September මාසෙ 21 වෙනිදා. September මාසෙ 21 වෙනිදා post එකක් create කරනවා. ඒ post එක මෙන්න මේ විදිහට තියෙනවා. මේ විදිහට post එක තියෙනවා වගේම මෙන්න මේ post එක ඇතුලේ අපිට identify කරගන්න පුළුවන් මෙන්න මේක buy කරන්න ඕනේ නම් අපිට පුළුවන් මෙන්න මෙතන shop now කියන මෙන්න මේ link එක click කරලා අපිට පුළුවන් මේක buy කරන්න. ඒ වගේම මෙයා create කරන හැම post එකම ඔයාට identify කරගන්න පුළුවන් වේවි මෙන්න මෙතන shop now කියලා මෙන්න මේ product එක buy කරන්න ඕන link එක අපිට දීලා තියෙනවා. ඔව් මේ link එකෙන් ඔයා එහෙම නැත්නම් මේ link එක උඩ click කරන්න. අපි කියමුකෝ මම මෙතන shop now කියන මෙන්න මේ link එක උඩ click කරනවා. මේ link එක උඩ click කරාට පස්සේ redirect වෙනවා මෙන්න මේ product එකට. මේ product එක ඔව් මේක තමයි product එක. මේ product එක මේ වෙද්දී list කරලා තියෙනවා DH gate වල. DH gate වල ඔව් මෙතන link එක වඩ ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි මේ link එක. එහෙම නැත්නම් affiliate link එකක් ඔව් මේ link එකෙන් ගිහිල්ලා මේ product එක buy කළොත් මෙන්න මේ link එකේ ඕනට එහෙම නැත්නම් මෙන්න මේ affiliate link එක මේ විදිහට post කළා මෙන්න මේ page එකේ ඕනට commission එකක් generate වෙනවා. commission එකක් මොකද්ද? එහෙම නැත්නම් ඔයාට පුළුවන් DH gate මේ තියෙන website එක මෙන්න මේ website එකේ affiliate program එකට ගියාට පස්සේ identify කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට 100%ත් 160%ත් අතර commission එක DH affiliate කෙනෙකුට එක product එකකින් එහෙම නැත්නම් product එකකින් commission එකක් ගෙවනවා. මෙහෙම නැත්නම් minimum commission amount එක තමයි 100%. anyway 100%ත් 160%ත් අතර ගෙවනවා නම් ඔයාටත් පුළුවන් DH gate එකේ affiliate කෙනෙක් විදිහට register වෙන්න. ලොකු දේවල් ඉල්ලන්නේ නැහැ. මෙන්න මේ affiliate program එකට ආවිල්ලා sign up වෙන්න. මම already sign up වෙලා තියෙනවා. sign up වුණාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ වගේ dashboard එක ගන්න. මහ ලොකු දේවල් නැහැ. ඉල්ලන්නේ පොඩි දේවල්. ඕනම කෙනෙකුට පුළුවන් register වෙන්න. register වුණාට පස්සේ ඔයාටත් පුළුවන් මේක affiliate කෙනෙක් විදිහට ආවිල්ලා වැඩ කරන්න. affiliate කෙනෙක් විදිහට ආවිල්ලා වැඩ කරන්න නම් මොකද කරන්න තියෙන්නේ? හරි. ඔයාට පුළුවන් අපි කියමුකෝ මේ product එකම ඔයාට promote කරන්න ඕනේ. මේ product එකම ඔයාට promote කරන්න ඕනේ නම් ඔයාට පුළුවන් මෙන්න මේකේ name එක මේ විදිහට copy කරගන්න පුළුවන්. name එක මෙන්න මේ විදිහට copy කරගෙන අපි කියමුකෝ මෙන්න මෙතනින් name එක මම copy කරගන්නවා. name එක copy කරගන්නවා. හැබැයි නමුත් මෙන්න මේ DH gate එකේ affiliate program එක shift වෙලා තියෙනවා අලුත් site එකට. anyway ඕන නම් මෙතන search කරන්න පුළුවන්. නැත්නම් මෙන්න මෙතන තියෙනවා my affiliate කියන tab එක ඔයාට පුළුවන් click කරන්න. tab එක click කරාට පස්සේ මෙන්න මෙතනට redirect කරනවා. ඒ කියන්නේ මේක මෙයාලා මෙන්න මේක ඇතුලේ තමයි affiliate product මෙන්න මේ විදිහට introduce කරන්නේ. anyway මෙන්න මෙතනින් මේ program එක through තමයි affiliate program එක දැන් කරගෙන යන්නේ. ඉස්සර කරේ යාලගේම program එක through. anyway ඒක කිසිම ගැටලුවක් නැහැ. මෙන්න මෙතනින් affiliate කියන විදිහට මෙන්න මෙතන product කියන option එකේ මෙන්න මෙතන DH gate කියන option එකේ ඇවිල්ලා ඔයාගේ ඕන product එකේ name එක ඔයාට search කරන්න පුළුවන් මෙන්න මෙතන. search කරාට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන් මෙන්න මේ product එක. මේ තියෙන product එක මේ product එක මම sale වුණොත් එහෙම නැත්නම් මම මේක sale කරනවා නම් ඔයාට පේනවා ඇති 108% commission එකක්. මම කිව්වා DH gate වල commission percentage එක කියද 103% 160% අතර. එතකොට මේ product එක මම sale කරනවා නම් මට commission එක 108% ගෙවනවා. 108% ගෙවනවා කියන්නේ මේක piece එකක් sale වුණොත් මට $0.37 එනවා. anyway මෙන්න මෙතන get link කියන option එක ඇතුලේ ඔයාලට link එක ගන්න පුළුවන්. link එක ගන්න පුළුවන්. හරි. මේ Facebook page එකට ආවට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් දේ මොනවාද? මේකේ තියෙන පොඩි පොඩි videos. ඔව් මේ videos මෙයා create කරන ඒවා නෙමෙයි. මෙයා create කරන ඒවත් ඇති සමහර විට. anyway මෙන්න මේ විදිහට videos තියෙනවානේ. මේ videos මහ ලොකු අමාරුද create කරන්න නෑ. මෙයා මේ product videos හෝ එහෙම නැත්නම් තනකින් අරන් තියෙනවා මේ videos. මම ගන්න තැනත් කියන්නම් වගේ මෙන්න මේ තියෙන product එක එහෙම නැත්නම් මේ product එකේ ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි. සමහර product වල මෙන්න මේ විදිහට product video එක තියෙනවා. මේ video එක download කරගන්න පුළුවන් ඔයාට ඕනම කෙනෙකුට. එහෙම නැත්නම් මේ video එක download කරගන්න නම්
ඔයා මොනවද කරන්න ඕන මෙන්න මේ වීඩියෝ එක මේ විදිහට ඕපන් කරන්න එහෙම නැත්නම් වීඩියෝ එක මෙන්න මේ විදිහට ප්ලේ කරන්න වීඩියෝ එක ප්ලේ කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන රයිට් ක්ලික් ඔබලා මෙන්න මෙතන ඉන්ස්පෙක්ට් කියන ඔප්ෂන් එක ඇතුලේ මෙන්න මේ විදිහට ඉන්ස්පෙක්ට් කරන්න මෙන්න එතකොට මෙන්න මේ පොඩි ඊතලේ තියෙනවා ඒ ඊතලේ උඩ එහෙම නැත්නම් ඒ ඊතලේ ක්ලික් කරලා මෙන්න මේ වීඩියෝ එකට ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට වීඩියෝ URL එක අපිට ඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වීඩියෝ URL එක ඩෙන්ටිෆයි කරගත්තට පස්සේ ඕපන් ද නිව් ටැබ් කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට අලුත් ටැබ් එකකින් ඕපන් කරන්න අලුත් ටැබ් එකකින් ඕපන් කරගත්තට පස්සේ ඕන දෙයක් කරන්න පුළුවන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඕන දෙයක් කරන්න පුළුවන් ඒක ඩවුන්ලෝඩ් කළා අපිට පුළුවන් ඒක අපේ Facebook page එකට ගේන්න Facebook page එකට ගෙනාවට පස්සේ ඔක්කොම හරිද එහෙම නැත්නම් අපි ගියාට පස්සේ ඔයාලට ඕන තරම් මේකේ ප්‍රොඩක්ට් තියෙනවායි කියවනේ මම මෙන්න මේ විදිහට ඕන තරම් ප්‍රොඩක්ට් තියෙනවා DS gate එක ඕන තරම් ප්‍රොඩක්ට් තියෙනවා ඒ වගේම අපි කිව්වා මේ එහෙම නැත්නම් මේක වඩ ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි මේ විදිහට ඕන තරම් ප්‍රොඩක්ට් post කරලා තියෙනවා ප්‍රොඩක්ට් post කරලා තියෙනවා සමහර ප්‍රොඩක්ට් අපි කියමුකෝ මේ වගේ ප්‍රොඩක්ට් එක ප්‍රොඩක්ට් වීඩියෝ එක නෑනේ ප්‍රොඩක්ට් වීඩියෝ එක නැත්තම් එතකොට කොහොමද මම මේක ප්‍රොමෝට් කරන්නේ හරි ඒකට සොලියුෂන් එකක් තියෙනවා ඒකට සොලියුෂන් එක මොකද්ද ඒ ගැන කතා කරන්න ඉස්සෙල්ලා ඉන්ෂුට්ටා මතක් කරන්න ඕන මේ මාසේ ඔෆර් කළ අවසාන ඩිස්කවුන්ට් එකේ අවසාන දවස් දෙක තමයි යන්නේ මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඇක්සස් කරන ඩිස්කවුන්ට් ලින්ක් එක ඔවා ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට ජොයින් වෙන්න බලන් හිටිය කෙනෙක් නම් මේ මාස්ටර් කෝසස් වලට දවස් දෙකක් තියෙනවා අද ඒ වගේම හෙට ඔයාලා ඕන කෙනෙකුට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඩිස්කවුන්ට් ලින්ක් එක යූස් කරලා ඔය ජොයින් වෙන්න ස්පෙෂලි ඒකේ විදිහට මතක් කරන ගමන් අපි කියමුකෝ මේ ප්‍රොඩක්ට් එකේ මේ විදිහට එහෙම නැත්නම් මේ ප්‍රොඩක්ට් එකේ ප්‍රොඩක්ට් වීඩියෝ එකක් නැහැ අපි ඩවුන්ලෝඩ් කරගන්න එතකොට මොකද්ද ඩවුන්ලෝඩ් කරගන්න වීඩියෝ එකක් නැත්නම් කරන්න තියෙන හොඳම දේ තමයි අපි කියමුකෝ මම එනවා මෙන්න මේ ප්‍රොඩක්ට් එකේ නේම් එක කොපි කරගෙන YouTube එකට ඇවිල්ලා සර්ච් කරන්න ඔය ප්‍රොඩක්ට් එකේ නේම් එක ඔය ප්‍රොඩක්ට් එකේ නේම් එක සර්ච් කරාට පස්සේ ඕන තරම් වීඩියෝස් අවේලබල් එහෙම නැත්නම් TikTok එකට එන්න TikTok එකට ඇවිල්ලා ඔය ප්‍රොඩක්ට් එකේ නේම් එක සර්ච් කරන්නකෝ ඕන තරම් වීඩියෝස් අවේලබල් එතකොට මෙතනින් අපිට වීඩියෝස් කැප්චර් කරන්න පුළුවන් නම් අපිට බැරි වේවිද Facebook page එකක් ඇතුළේ මේ විදිහේ වීඩියෝස් post කරලා මේ විදිහට අපේ affiliate link එක mention කරන්න. මේ පළවෙනි option එක ওই විදිහටම තියන්න ඕන කෙනෙකුට පුළුවන් මේ පළවෙනි option එක follow කරන්න. පළවෙනි option එක follow කරනවා. හැබැයි මම second option එකේ දින්නේ මෙතනට. Second option එකේ දින්නවා මේ page එකට. ඔවා ගිහිල්ලා මේ page එක හොයාගන්න. මේ page එක හොයාගත්තට පස්සේ මේ page එක ඇතුළේ මෙන්න මේ විදිහට promote කරන්න මොනවාද? promote කරන්න ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙවි. හැබැයි මේක ඇතුළේ videos මේ විදිහට create කරලා නැහැ. videos create කරලා නැහැ. එහෙම නැත්නම් videos post කරලා නැහැ. හැබැයි නමුත් මෙන්න මේක ඇතුළේ genuine විදිහේ promotion process එකක් යනවා. එහෙම නැත්නම් ඔයාට අවිල්ල බලන්න පුළුවන්. අවිල්ල බැලුවට පස්සේ අපි කියමුකෝ මෙන්න මේ පළවෙනියටම පය පහකට කලින් තමයි මේ post එක දාලා තියෙන්නේ. මේ post එකේ link එකක් mention කරනවා. හැබැයි link එක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට redirect වෙනවා. එයාගේ website එකට. මෙයා website එක හරහා තමයි promote කරන්නේ. මෙයා direct මෙයාගේ Facebook page එක හරහා promote කරනවා. හැබැයි නමුත් මෙයා තෝරගෙන තියෙන මෙයාගේ website එක. ඒක advantage එකක් තියෙනවා. ඇයි? මෙයා website එක තෝරගන්නවා. website එක තෝරගද්දී ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් website එකට මේ විදිහ reasonable 744,000 visitors ලා එනවා from Germany. Germany website එක. Germany website එකක් මේකට ලස්සන visitors ලා ප්‍රමාණයක්. ලස්සන visitors ලා ප්‍රමාණයක් එමන් නැත්තම් website එක අපි කියමුකෝ AdSense සරහා මේක monetize කරොත් AdSense සරහා monetize කරොත් estimate income එක $78,000 anyway. මේ AdSense සරහා නෙමෙයි මේක monetize කරන්නේ. AdSense සරහා නෙමෙයි එමන් නැත්තම් ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් post එක. ඔව්. පැය පහකට කලින් post එක create කරලා තියෙනවා. post එක create කරනවා පැය පහකට කලින්. ගියාට පස්සේ options දෙකක් දීලා තියෙනවා මේ product buy කරන්න. එක option එකක් තමයි මෙන්න මේ website එක. ඒ වගේම මේ website එකට ගියාට පස්සේ මේ product එක මේ විදිහට direct දෙනවා. ඒ වගේම මේ website එක analyze කරලා බලුවොත් බොහෝ දුරට මේ website එක මෙයාගේ website එකක් වෙන්න පුළුවන්. ඔයාට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මේ consistency growth එකක්. anyway ඒක ගැන හිතන්න එපා. මෙයා මේ විදිහට options දෙකක් දීලා තියෙනවා. දෙවෙනි option එක තමයි මෙන්න මේ විදිහට Amazon එකේ තියෙන මෙන්න මේ product එක මෙයා refer කරනවා හෝ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් own product එකක් වෙන්න පුළුවන්. anyway මෙන්න මේ විදිහට options දෙකක් ඇතුළේ buy කරන්න දීලා තියෙනවා නම් ඕනම කෙනෙකුට පුළුවන් Amazon affiliate program එකට register වෙන්න. බව ඕන කෙනෙකුට ගිහිල්ලා Google එකේ search කරන්න පුළුවන් Amazon associate program එක. එතකොට එනවා මෙන්න මේ form එක. එතකොට පුළුවන් ඕනම කෙනෙකුට Amazon affiliate කෙනෙක් විදිහට register වුණාට පස්සේ Amazon එකේ affiliate program එකේ තියෙන own product එකක් promote කරන්න. own product එකක් promote කරන්න හරි own product එකක් promote කරන්න යන process එක ඇතුළේ සමහර විට. එහෙම නැත්නම් මේකත් මෙතනින් මේ විදිහට තියන්නකෝ. එතකොට අපිට පුළුවන් එහෙම නැත්නම් second option එක විදිහට Amazon එකේ තියෙන product එකක් promote කරන්න. එතකොට පළවෙනි option එක මොකද්ද? පළවෙනි option එක තමයි DS gate එකේ product එකක් promote කරන එක. දෙවෙනි එක Amazon එකේ නම් third option එක විදිහට මම එන්නේ මේ Facebook page එකට. මේ Facebook page එක ඔව් එහෙම නැත්නම් මෙන්න මේ Facebook page එකට ඔයා යන්න පුළුවන්. මේ Facebook page එක ඇතුළේ එහෙම නැත්නම් මෙන්න මේ brand name එක ඇතුළේ මෙයාලා launch කරනවා. මෙයාලගේ product එකක්.
එකක්. ඔව් ඐඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. මෙයාලගේ එහෙම නැත්නම් මෙන්න මෙතනට ගියාට පස්සේ මේක ඔප්ෂන්ස් දෙකක් ඇතුලේ. එයාලගේ වෙබ්සයිට් එක ඇතුලේ බයි කරන්නත් පුළුවන්. Amazon එක ඇතුලේ බයි කරන්නත් පුළුවන්. එනිවේ හරි. එහෙම නැත්නම් ඔයා හිතන්නකෝ මෙයාලගේ මේ page එක ඇතුලේ ප්‍රොමෝට් කරන Amazon එකේ product. එහෙම නැත්නම් මෙයාලගේ page එක ඇතුලේ product ප්‍රොමෝට් කරන Amazon එකේ product. මේ විදිහට Amazon එකට එනවා. Amazon එකට මේ විදිහට ආවට පස්සේ ප්‍රශ්නයක් තියෙනවා. ඔව් ප්‍රශ්නයක් තියෙනවා. එහෙම නැත්නම් ඉස්සර අපිට පුළුවන්කමක් තිබුණා. මෙන්න මේ Amazon එකේ තියෙන ඕන video එකක්. මෙන්න මේ විදිහට තියෙන ඕන video එකක්. මෙන්න මෙතන inspect කියන option එක ඇතුලේ download කරගන්න. හැබැයි නමුත් inspect කියන option එක ඇතුලේ දැන් download කරන්න බෑ බොහෝ දුරට Amazon එකේ තියෙන මෙන්න මේ product video එක හෝ identify කරගන්න. මෙතන product video එක තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන related videos තියෙනවා. මේ related videos වත් product videos වත් download කරගන්න බෑ දැන් Amazon එකේ direct inspect කියන option එක ඇතුලේ. ඒකේ යාලා ban කරලා තියෙනවා. ඒක ban කරලා දීමකට කිසි ප්‍රශ්නයක් නැහැ. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද? එහෙම නැත්නම් මෙන්න මේකේ මෙන්න මේ link එක. එහෙම නැත්නම් මෙන්න මේ page එකේ link එක copy කරගන්න. Page එකේ link එක copy කරගෙන මෙන්න මේ browser එකේ open කරන්න. මෙන්න මේ browser එකේ open කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ browser එක through ඕනම video එකක්. එහෙම නැත්නම් Amazon එකේ දින අපි කියමු මේ product video එකකට download කරගන්න ඕනේ. මෙන්න මෙතන දින product video එක. Product video එකට click කරාට පස්සේ ඔයාට පේනවා ඉතින් මෙන්න මෙතන download කියන option එක තියෙනවා. Download කියන option එක click කරාට පස්සේ ඔයාට පුළුවන් මේක download කරගන්න. එතකොට Amazon එකේ තියෙන product මේ විදිහට download කරගන්න පුළුවන් නම් no issue නේ. ඒ product එකත් ඕනේ නම් අපිට direct මේ විදිහට අපේ Facebook page එකට ගේන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් අපේ website එක through offer කරන්න. Anyway, identify කරගන්න ඕන දේ මොකද්ද? Identify කරගන්න ඕන දේ තමයි මේක. එහෙම නැත්නම් ඔයාට පුළුවන් affiliate marketing කරන්න. Affiliate marketing කියන segment එක 100%ක් practice කරන්න පුළුවන් ඔයාගේ Facebook page එක through. Facebook page එක through practice කරන්න යන process එක ඇතුලේ video editing process එක. ඔව්. ඔයාට පුළුවන් මේ විදිහට වඩ ගිහිල්ලා බලන්න. මෙන්න මේ සමහර videos direct product video එක upload කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතනින් download කරගන්න product video ඒ විදිහටම upload කරලා තියෙනවා. Anyway, සමහර videos වල එහෙම නැත්නම් ඔයාට product video එක edit කරලා තියෙනවා. ඔව් මම කිව්වා ඔයාට ඔයාගේ product video එක ඔයාගේ එහෙම නැත්නම් product page එකකින් එහෙම නැත්නම් DH gate වෙන්න පුළුවන්, Amazon වෙන්න පුළුවන්, එහෙම නැත්නම් specify website එකක් වෙන්න පුළුවන්. ඒ website එකේ product page එක එහෙම නැත්නම් product image එක use කරන්න, එහෙම නැත්නම් product video එක use කරන්න පුළුවන්. ඒ වගේම තමයි social media වල ඒකට related වෙන විදිහ ඕනතරම් videos available. ඕනතරම් videos available නම් මේ videos ටික download කරගෙන ඔයාගේ video එක edit කරගන්න එක responsibility එක ඔයාගේ අතේ. Responsibility එක ඔව්. PC එකක් use කරන කෙනෙක් නම් අනිවාර්යෙන්ම ඔයාට use කරන්න පුළුවන් Premiere Pro. මොකද advanced විදිහේ video editing එකක් නම් ඔයාට use කරන්න වෙන්නේ Premiere Pro. ඒ වගේම mobile phone එක use කරනවා නම් mobile phone එක through video edit කරන්න පුළුවන් ඕනතරම් softwares available. ඒ software එකක් use කළා ඔයාගේ video එක ඔයාට edit කරන්න පුළුවන්. ඔව් edit කරන්න පුළුවන් නම් ඔය video එක ඔයාට export කරගන්න පුළුවන් නම් අද ඔයාගේ Facebook page එක start කරමුද? බෑද. බෑනන් අතර කරලා දාන්න. start කරවතින් genuine විදිහේ වonin එකක් ඔයාට generate කරන්න පුළුවන් වෙවි. හරි. මේ පළවෙනි option එක වගේම මම මෙතනද introduce කරා ඔයාට DH gate වගේම Amazon associate program එක. මේ විතරද associate programs තියෙන්නේ. නෑ ඕනතරම් programs available. ඒ වගේම තමයි AliExpress එක තියෙනවා. AliExpress එකෙත් තියෙනවා affiliate program එකක් ඕන කෙනෙකුට කරන්න පුළුවන්. ඔයාට පේනවා ඇති 99 එක. එහෙම නැත්නම් 99 එකට උඩින් commission එකක් AliExpress එකේ ගෙවනවා. ඒ වගේම තමයි eBay එක තියෙනවා. eBay එකෙත් affiliate program එකක් available. මේ opportunity අත් use කරන්න පුළුවන්. හරි මේ opportunity මේ විදිහට use කරන්න පුළුවන් වගේම අද ඔයාගේ Facebook page එක ඔය start කරලා කරගෙන යන්න ඔයාට ඕනේ කියලා හිතනවා නම් අද start කරන්න. ඒ වගේම තමයි social media marketing කියන concept එක. මෙන්න මේ concept එකත් එක්කම ඔය අරගෙන යන්න ඕන. social media marketing දැනගත්තොත් තමයි ඔයාගේ Facebook page එක මේ විදිහේ genuine growth එකට යන්න පුළුවන්. social media marketing. ඔව්. ඔයාට social media marketing learn කරන්න ඕනේ නම් මෙන්න මේ master course එක ඇතුලේ කතා කරලා තියෙනවා Facebook page එක හෝ වේවා ඉතින් social media ඇතුලේ දාන්න පුළුවන් සෙල්ලම් ටික. මෙන්න මේකේ Facebook marketing කියන concept එක A to Z ඔයාලා learn කරන්න පුළුවන්. ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ video එකේ description එකේ තියෙනවා මෙන්න මේ social media marketing course එකේ link එක. ඕනම කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. ඒ වගේම තමයි video edit කරන process එක දන්නේ නැත්නම් මෙන්න මේ master course එක ඇතුලේ A to Z කතා කරලා තියෙනවා Premiere Pro video editing. මොකද ඔයා metadata එහෙම නැත්නම් ඔන්න ඕකේ තියෙන metadata assign කරලා ඔයාගේ video එක raw video එකක් කළොතින් තමයි ඔයාගේ Facebook page එක ඇතුලේ reach වෙන්නේ. ඒ නිසා දැනගෙන ඉඳී YouTube video editing process එක A to Z මේ master course එකේ A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි SL online pro process එකක් කියලා දෙනවා. ඕනම කෙනෙකුට ඒ process එකේ යන්න පුළුවන්. ගියොතින් අනිවාර්යෙන් 100%ක් මම guarantee කරනවා ඔයාගේ success එක. මගේ process එකේ පළවෙනි step එක තමයි YouTube channel එක start කළ යුතුයි. second step එක තමයි තමන්ගේ blog එක start කළ යුතුයි. third recommendation එක තමයි selling process එකක් start
selling process එක සමහර විට dropshipping business එක වෙන්න පුළුවන් සමහර විට Amazon KDP business එක වෙන්න පුළුවන් එහෙම නැත්නම් සමහර විට තවත් selling concept එකක් වෙන්න පුළුවන් අනිවාර්යයෙන් මේ step එකේදී ඔයා selling පටන් ගත යුතුයි selling කරන process එක මම A to Z ඔයාට කියලා දීලා තියෙනවා ඒ වගේම තමයි ඊළඟ step එකේදී තමයි social media stable කරන්න ඕන social media stable කරනවත් එක්කම තමන්ගේ business එක launch කරන්න ඕන business එක launch කරන්න ඕන වගේම තමන්ගේ තියෙන skill 5 up ඔක කරලා sale කරන්න පටන් ගන්න ඕන මේ step එක වෙද්දී මේ step එක වෙද්දී ඔයාට skills නැත්තම් අනිවාර්යෙන් skill හදා ගන්න ඕන මෙතනදී ඔයාට support එකක් දීලා තියෙනවා මම graphic design in skill එක ඔයාට A to Z හදන්න පුළුවන් මේ master course එක ඇතුලේ ඒ වගේම තමයි wordpress කියන skill එක මේ master course එක ඇතුලේ හදන්න පුළුවන් ඒ වගේම premiere pro කියන්නේ image skill එකක් image skill එක හදා ගන්න process එකක් මම දීලා තියෙනවා ඒ වගේම තමයි cryptocurrency part එකක් NFT ගැනත් මම කතා කරලා තියෙනවා ඕනම කෙනෙකුට video එකේ description එකේ තියෙනවා මේ master courses වලට access කරන link එක ගිහිල්ලා බලන්න subject එක දන්නේ නැති ඕනම කෙනෙකුට පුළුවන් මේ master course එකක් learn කරලා ඔයාට මේ subject එකට එන්න කිසිම දෙයක් මුලින් දැනගන්න ඕනේ නැහැ මොකද මේ master courses හදලා තියෙන්නේ basic level එක ඉඳන් expert level එකට කිසිම දෙයක් දන්නේ නැති කෙනෙකුට ඇවිල්ලා මේ master course එකක් learn කරලා මේ field එකට එන්න පුළුවන් මේ master courses එකකට join වෙනවා නම් ඔයාට හම්බෙන benefit එක තමයි ඔයාට හම්බෙනවා lifetime whatsapp support එක ඒ වගේම තමයි 100ට 100 guarantee කවුරුත් දෙන්නේ නැහැ මේ guarantee SL online pro විදියට මම දෙනවා ඔයා මේ master course එකක් learn කරලා නම් එන්නේ මේ subject එකට එහෙම නැත්නම් මේ field එකට අනිවාර්යෙන් මේ field එක ඇතුලේ මම සල්ලි හොයන තැනට ගේනවා ඒක promise එකක් 100ට 100ක් කරනවා එකම එක condition එකයි තියෙන්නේ මම කියන විදියට ඔයා වැඩ කරන්න ඕනේ ඒකට ඔයාල හැත්ති නම් video එකේ description එකේ දිනා මේ master courses වලට access කරන link එක අද පුළුවන් ඔයාට discount price එකටම මේ master courses වලට access කරන්න ඒ වගේම special මතක් කරන්න ඕන club එක ඔව් අද club එකේ ලොකු දෙයක් කතා කරනවා මේ වෙද්දී club එකට ඔයා join වෙලා නැත්නම් video එකේ description එකේ දිනා club එකට access කරන link එක ඕනම කෙනෙකුට අවිල්ල club එකට join වෙන්න පුළුවන් ඒ වගේම තමයි online business සම්බන්ධයෙන් personal training එකක් ඔයාට ඕනේ නම් ඒ opportunity එකක් දීලා දෙනවා මේ හැම link එකක්ම video එකේ description එකේ දිනවා ඔයාට ඕන තැනින් අද පුළුවන් ඔය start කරන්න especially එකේ විදිහට මතක් කරන ගමන් club එක ඇතුළට යන් club එක ඇතුළත genuine method එකක් කතා කරන්න තීරණය කරා ඕනම කෙනෙකුට practice කරන්න පුළුවන් ඕනම කෙනෙකුට practice කරන්න පුළුවන් ඒ වගේම මේ method එක social media වල කතා කරන්න බැරි reason එකක් තියෙනවා ඒ හේතුව මත මම මෙන්න මේ concept එක A to Z අද club එක ඇතුළත කතා කරනවා self click කරලා CPA grip එක ඇතුළේ අපිට earn කරන්න opportunity එකක් තියෙනවද හරි අපි කතා කරමු A to Z කතා කරමු ඒ වගේම තව ප්‍රශ්නයක් ඇති මෙන්න මේ වගේ payment එක එහෙම නැත්නම් pay out එක ගන්න කොහොමද ඔයාලට පුළුවන් DH gate හෝ වේවා Amazon affiliate හෝ වේවා Amazon associate program එක ඇතුළේ pay out එක කිසිම ප්‍රශ්නයක් නැහැ ඔයාලට payneer through ගන්න පුළුවන් payneer account එකක් ලංකාවේ වගේම ඕන country එකක කෙනෙකුට හදන්න පුළුවන් ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ payneer account එක through ආර pay out එක ගන්න ඊළඟ ප්‍රශ්නේ තමයි මම මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කර බ්‍රවුසර් එක තමයි මේ තියෙන්නේ මෙන්න මේ coco doubt browser එක මේ browser එක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඕන වීඩියෝ එකක් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වේවි Amazon එකේ තියෙන ඒ opportunity යූස් කරන්න වගේම මම මේ කිව්ව concept එකත් එක්කන් වැඩේට බහින්නකෝ වැඩේට බහලා genuine විදියට success එකක් gain කරන්න පුළුවන් හැබැයි ඔයා වැඩේට බහින්න ඕන වැඩේට බැස්සොත් ඕන දෙයක් කරන්න පුළුවන් ඒක තමයි ඇත්ත ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න අනිවාර්යෙන් ඔයාගේ ප්‍රශ්නට real solution එකක් හම්බ වේවි වැඩ කරනවා නම් ඕන වෙලාවක SL online bro support එකට available ඕන වෙලාවක Facebook page එක තියෙනවා SL online bro අනිවාර්යෙන් message එකක් දාන්න ප්‍රශ්නයක් තිබුණා 24 hours වලින් genuine reply එකක් ඔයාට හම්බ වේවි ඒදෙත් එක්කන් වීඩියෝ එක හරහා මොන හරි ගත්තා නම් ෂුටා channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරන ගමන් අදට ගිහිල්ලා නම් සියලු දෙනාටම සුබ දවසක්